دد حس بسيطرة بسرة صبح ما صبح ناو بسرة في واقع لبته بارتنا كرنا ما وبشو بانسلا هراها سودانا بلا إني هبو مونا جهيل ناو بسرة دي ناو تما مهون وركين ألو تو بترستهان غونك وبتر سامي بكران بالا بورتو رسا كيكة تما يا بي ميف ديرة سودانا بيني إتين إن شيفيته جاي كان شيفيته آلوك مات كرجان ناو بالا بورتو غونك تك كم كتوي إن وبتر أبي آرادنا كرنا إن أبي تك كتوي إن هبو شيفيته جاي كان نيفرد مكرمة بيدي بيلي باندو بيكاتا كران سودانا ජෝතිෂය නැතිනම් ඔබ කැමති යන්ත්‍ර මන්ත්‍ර වලින් දියුණු වෙන්න නැතිනම් අනාවැකි හරහා ඔබේ ජීවිතය පිළිබඳව යම් ඉදිරි ගමන පිළිබඳව හරියාකාර දෙයක් දැනගන්න නැත්නම් වර්ෂයන් පිළිබඳව ග්‍රහයන් එක්ක නැතිනම් අපි කියමු ලග්නත් එක්ක ඔබ කැමැත්තක් තියෙනවා නම් ඔබ පිළිබඳව දැනගන්න මේ සියලු දේ පිළිබඳව සවිස්තරාත්මකව කතා කරන්න කියලා දෙන්න අපි සූදානම්ින් ඉන්නවා මේ සියලු දේත් එක්ක අද දවසේදී අපි එකතු කරගන්න හිතුවා ඒ තමයි මී ගැලෑවේ කුමාර වෙද මහත්මයා. එහෙනම් ඉතින් අපි සූදානම් වෙලා ඉන්නවා මේ නවතම ඌ වැඩසටහනින් කුමාර වෙද මහත්මයාත් එක්ක ඔන්න නව වසරේදී අලුත් ආරම්භයක් ලබා ගන්න. සුබම සුබ නව වසරක් වේවා කුමාර වෙද මහත්මයා. ඔව් සුබ නව වසරක් වේවා. හරි අපි ලැහැස්තිලා ඉන්නේ මේ විශ්ව පන්සල හරහා ඔයගලන්ට ගොඩාක් දේවල් තිල්න කරන්න විශේෂයෙන්ම අර කිව්වා වගේම ජීවිතේ ජය ගන්න විදිය. කුමාර වෙද මහත්මයා මෙතනට ඇවිල්ලා හැම කෙනෙක්ම ප්‍රාර්ථනා කරන්නේ හැම කෙනෙක්ම ඉල්ලන්නේ සතුටින් ඉන්න ක්‍රමයක් හොයලා දෙන්න කියලානේ. මං හරි නේද? අපි මොන දේකට සතුටින් ඉන්නද මේ උත්සාහ කරන්නේ? ඔව් ගොඩක් දුරට මාර්ග ඇත්තටම කිව්වොත් මිනිසුන්ගේ ජීවිතේ සතුට තමයි අංක එකටම වැදගත් වෙන්නේ. ඒක නැති තැන තමයි මේ ප්‍රශ්න හැමදේම ඇති වෙන්නේ. සතුටින් ඉන්න නම් මිනිසුන්ට සැපිරෙන්න ඕන ගොඩක් දේවල් තියෙනවානේ මාර්ග. එතකොට සතුටින් ඉන්න නම් තමයි යහමින් පවුල තියෙන්න ඕන. දරුමල්ල හොඳට ඉන්න ඕන. සරුමල්ල නැති කෙනෙක් වුණත් මුදල් හදල් තියෙන්න ඕන. ඈ ඉතින් මේ මේ මේකට බලපාන ගොඩාක් දේවල් මාර්ග තියෙනවා. සතුටින් ඉන්න ඕන නම් මාර්ග සාමාන්‍ය ඒ අපේ ජීවිතේ සැපිරෙන්න ඕන දේවල් ඇත්තටම කිව්වොත් ගොඩක් තියෙනවා. ඒ ඒ මේ සියලු කාරණා සැපිරුණාම තමයි අපේ ජීවිතේ සතුට කියන දේ එන්නේ ඇත්තටම. දැන් මේ මේකෙන් එකක් හරි නැති වුණොත් අපිට සමහර අවස්ථාවලදී ජීවිතේ සතුට කියන දේ අහිමි වෙනවා. ඉතින් ඒ අහිමි වෙන දේ අපි කිමුකෝ ආදායම් මදි නම් යම්කිසි විදිහකින් තමන් ව්‍යාපාර කරලා සාර්ථක නම් තමන්ට දරුමුණු ගුරුවෝ ඉන්නවා නම් මේ දරුවෝ අකීකරුණම් එහෙම නැත්නම් තමන් නෝන මහත්තයෙක් දෙන්නගේ යම්කිසි කචල් එකක් නම් එහෙම නැත්නම් අපි කිමුකෝ වෙන වෙන මොනවා හරි බලව තමන්ගේ භූමියේ යම්කිසි දෝෂ නම් එහෙම නැත්නම් වෙන බාහිර කෙනෙක්ගෙන් තමන්ට දෝෂ එනවා නම් එහෙම නැත්නම් සතුරු බාධක තියනද මේ සියලු දේට පිටිහක් ගන්න පුළුවන් එකම තැන තමයි මේ මාර්ග මේතන මේ වගේ දේවල් භූමියක් ඒ ඒ සියලු දේට විසඳුම් ගන්න පුළුවන් තැනක්. ඒ කියන්නේ මිනිහෙක් අවසානට එන්නේ මොන වගේ තැනකට? එක්කෝ පූජා භූමිය, එහෙම නැත්නම් අපි කිව්වකෝ පන්සලකට, එහෙම නැත්නම් දේවාලයකට තමයි අවසානට ගිහින් තමන්ගේ දුක කියන්නේ. එතකොට එතනින් තමන්ට ඒ අවශ්‍ය හරි කාරණේ ඉෂ්ට වෙන්න ඕන. එහෙම ඉෂ්ට වුනේ නැත්නම්, ඒ කියන්නේ ඕනම කෙනෙක් අවසානටම යන තැන, ඒ කියන්නේ තමන්ගේ ජීවිතේ යම් කිසි විදිහකින් කඩා වැටුනොත්, වැරදුනොත්, අසාර්ථක වුනොත් අවසානට යන තැන තමයි මාර්ග. ඇත්තටම කිව්වොත් බුදුන් සිහි වෙන්නේ එතකොට, දෙවියන් සිහි වෙන්නේ එතකොට. අපිට ජීවිතේ වැරදුනහම තමයි සිහි වෙන්නේ. ඇත්තටම මම නම් කියන්නේ මේක වරදින්න කලින් නෙවෙයි හදාගන්න ඕන. එහෙම හදාගත්තොත් තමයි ඇත්තම කිව්වොත් ඔබ දිනු. එහෙම නැත්නම් ඇත්තම කිව්වොත් අර අගට ගියාට පස්සේ ගලවනවට වැඩිය හොඳයි මාර්ග මුලින්ම දැනගෙන ඒ දේ අයින් කරගෙන සුභවාදී ගමනක් යන එක. ඒකයි සාමාන්‍ය මුලින්ම මම කියන්නේ කේන්දරයක් බලන ඔබ මුලින් බලන්න ඕන මේ. දැන් අවුරුද්ද මුල ඇයි අපි බලන්නේ? එහෙනම් අවුරුද්ද අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් එහෙනම් මේ මේ ඉස්සරහ කාලෙදි මට මොනවා හරි දේවල් තියෙනවද? මට මාරක තියෙනවද? එහෙම නැත්නම් ඉදිරි කාලෙදි මට සුබද අයහපත්? එහෙම නැත්නම් මට ව්‍යාපාර පටන් ගන්න සුබද? එහෙම නැත්නම් මගේ කරන ව්‍යාපාර සුගතියක් තියෙයිද? එහෙම නැත්නම් මගේ ඉන්න භූමිය වල යම් කිසි ප්‍රශ්න තියෙයිද? මං අලුත් භූමියකට ගියොත් මොකද වෙන්නේ? ඉතින් මේ සියලු දේ ඔබට බලා ගන්න පුළුවන් ඔබේ කේන්දර සටහන අරන් මාර්ගමක බලන්න පුළුවන්. ඒකෝ මේක මහා ලොකු අමාරු වැඩක් නෙවෙයි. දැන් මේක පිළිගන්න කෙනෙකුට නම් මේක කරගන්න පුළුවන්. සමහරවිට මේක පිළිගන්න හෝ නොපිළිගන්න කොටසගෙන මම මේ කියන්නේ නොපිළිගන්න කොටසට නෙමෙයි පිළිගන්න උදුවේට මේ අවශ්‍ය වතාවත් මේ අවුරුද්දේදී ඔබ කරන්න පටන් ගන්න මේ හරි කේම් ක්‍රම හරි වතාවත් කරලා පටන් ගන්න අවුරුද්ද ඇත්තටම ගියොත් හරි සුබයි. දැන් මේක ආවට ගියාට ඔබේ වාසියට නෙමෙයි කරන්නේ, ඔබ මේක බොහොම භක්තියෙන් කරන්න ඕන. දෙවියන්ට පහන් තියෙනවා නම් ඔබ බොහොම භක්තියෙන් කරන්න ඕන. ඈ දැන් බුදුන්ට පහනක් තිබ්බත් ඔබ ඒක භක්තියෙන් තිබ්බේ නැත්නම් ඔබ ඒක තියන්න ඕනම හින්දා තියෙනවා නම් ඔබට ඒක බීට ඇත්තටම ලොකුට ලැබෙන්නේ නැහැ. ඔබ බොහොම භක්තියෙන් මේ වැඩේ කරනවා නම් ඇත්තටම ඕනම කෙනෙකුට මාර්ග පිහිටක් ගන්න පුළුවන් මේ පැත්තේ.
සතුට තමයි අංක එකයි. ඒ සතුට වෙනුවෙන් තමයි අපි හැම දෙයක්ම කරන්නේ. ඒ සතුට පිළිබඳව කතා කරගෙන යනකොට අපි අර කියන ගොඩක් ලාට අපිට අවසානයේදී මතක් වෙන්නේ අපේ ආගමනුකූලව කළ යුතු දේවල් පිළිබඳව දෙවියන් කෙනෙක් අදහනවා නම් ඒවා පුදු පූජාවන් තියනවා නම් ඒ දේවල් අවසානයේදී මතක් වෙන්න ඕන දේවල් කලින්ම කල් තියාම කරන්නේ කොහොමද කියලයි ඔන්න කුමාරවෙද මහතයා ළඟට ආවත් ඕගලන්ට හරියාකාරව කියලා දෙන්න සූදානම් වෙන්නේ. අද අපි මේ විශ්ව පන්සල හරහා ආවේ විශ්වත් එක්ක ගනුදෙනු කරන දේවාලයකට. අපි මේ දේවාලය ගැන ටිකක් මතක් කරමු. බොහොම පෞරාණික විදිහේ දේව පිළිම අපිට දකින්න පුළුවන්. අවුරුදු ගාණක් පැරණි දේව පිළිම පිළිබඳව ඉතාමත් සතුටින් මතක් කරන මොකද මේ ස්ථානයත් එක්ක කතා කරන මේක හරිය ඓතිහාසික තැනක් කියලා තමයි අපිට හිතෙන්නේ. ඔව් මහරකා සාමාන්‍ය මේ භූමිය බොහොම බලගත් භූමියක්. ඒක ඔබට දැනෙන්නේ සමහර විට ඔබට මේක බලන කොටත් දැනෙන්න පුළුවන්. මේ භූමියට අඩියක් තිබ්බොත් ඒක දැනෙනවා. ඔව්. ඒ කියන්නේ ඕනම කෙනෙකුට දැන් සමහරව එනවා දැන් නොයෙකුත් ආකාරයේ පිරිස් එනවනේ මෙතනට. සමහරව එනවා සැකෙන් බයෙන් දෙගිඩියාවෙන්. මොකද දැන් දේවාල වල සමහරව ගිහිල්ලා මාර්ක දැන් මේ ගැනත් ලොකු විශ්වාසයක් නැහැ. එහෙම කට්ටිය පවත් එනවා මෙතන. නමුත් මේ භූමියට ඇතුළු වුණු ගමන් ඒ සියලු දේ අයින් වෙනවා. මොකද මේ වගේ දේවල් භූමියක් මම හිතන්නේ සාමාන්‍ය මේ ඔබ දැක ඇති කියලා. ඒ කියන්නේ මෙතන සියලුම වතාවත් කරන සියලුම දෙවිවරුන්ට වතාවත් කරන්න පුළුවන් විදිහට තමයි මේ භූමිය මේ මාර්ග හදලා තියෙන්නේ. එතකොට මේ භූමියේ තැන්පත් කරලා තියෙන මේ පිළිම වහන්සේලා මේ ඕනම කෙනෙකුට කියන්නේ සාමාන්‍ය විදිහ බලන ජීවමානව විදිහටම ඉන්න විදිහට තමයි මේ මේ සියලු දේ නිර්මාණය කරලා තියෙන්නේ. සහ පොදු පූජාවන් පවත්වන මේ පූජාවන් උනත් මහර්ගා මේක දිනපතා පැවැත්වෙනවා. ඒ කියන්නේ මේ අද තියලා එහෙම නැත්නම් අය දවස් ගානක ඉතින් එහෙම තැනක් නෙමෙයි මෙතන. මෙතන හැමදාම මේ වැඩේ කරන මොකද මම ඒ අවශ්‍ය මිනිසුන්ගේ බාරගත් වැඩ රාජකාරියක් තියෙනවා. මම ඒ සියල්ල දේත් කරන්න ඕන. එතකොට ඒවත් එක්කම දෙවියන්ට බාරහාර වෙලා පුදු පූජා පවත්වන්න ඕන දේවල් සමහර කට්ටිය මට බාර දීපු දේවල් තියෙනවා. මේ ලංකාව විතරක් නෙමෙයි විශේෂයෙන් විදේශ රටවල කට්ටිය පවා. ඉතින් මේ සියලු දේ මම කරන්න. එතකොට මේ දේවල් භූමිය හැම වෙලෙම මාර්ග අනිවාර්යෙන් කුමන හෝ පූජාවක් පවත්වනවාම තමයි. අපි මේ කතා කරමින් ඉන්නේ මේ ස්ථානයේ තියෙන විශේෂත්වය පිළිබඳව. මොකද මේ පෞරාණික වටිනාකම කියොත් දේව පිළිම පිළිබඳව අදහන්න, දැක බලා ගන්න, වඳින්න මේ ස්ථානෙට වෙන්නේ නැහැ. වෙන කොහෙවත් නෙමෙයි ගැලව කුමාරවෙද මහතා ළඟට වෙන්නේ. අපි මතක් කරන් සූදානම් වෙලා ඉන්න මේ කුමාරවෙද මහතා මුණ ගැහෙන්න එනකොට මොනවද කළ යුතු දේවල් කියලා අපි මතක් කරන්න ඕනේ. ඒ විශේෂම දේ තමයි තමන්ගේ නැකත් පත්‍රය නැත්නම් ජ්‍යොතිෂයට අනුව කතා කරනවා නම් ජ්‍යොතිෂයට අනුව ඔබ වැඩ කටයුතු කරන කෙනෙක් නම් වෙලාව කියන එක ඔබට අංක එක බවට පත් වෙනවා. වෙලාවේ තියෙන විදිහට තමයි වැඩ කටයුතු කරන්නේ. වෙලාවට අවශ්‍ය කරන විදිහට තමයි පොදු පූජාන් සත්කාරයන් සිද්ධ වෙන්නේ. අද වෙනකොට මම අහන්න මෙහෙම මේ ජ්‍යොතිෂයට කොයිතරම් තැනක් තියෙනවද විද මහත්තයා? ඔබතුමාගේ දැක්ම අනුව ඔබතුමාගේ කතා බහ කරන අත්දැකීම් සියල්ලක් එක ගත්තොත් ඒක වෙලා තියෙන මාර්ග කොහොමත් මේ ජ්‍යොතිෂයයි ගුප්ත විද්‍යාව මේ දෙක එකටම බැඳිලා තියෙනවා. ඒ කියන්නේ ජ්‍යොතිෂයත් එක්කම තමයි මේ ගුප්ත විද්‍යාව කියන එක යන්නේ. මේ ජ්‍යොතිෂයේ තියෙන කරුණු වැදගත් වෙනවා ගුප්ත විද්‍යාවට. ඒ කියන්නේ අපි යම් කිසි විදිහකින් අපි කිමුක යන්ත්‍රයක් ජීවම් කරන්න පටන් ගන්නවා කියලා හිතන්න ඕන. අපි හොඳ සුබ හෝරාවකින් පටන් ගන්න. ඕක කොහින්ද අපි ගන්න? ඕක ගන්න ජ්‍යොතිෂය පැත්ත. එහෙනම් ජ්‍යොතිෂයයි ගුප්ත විද්‍යාව දෙක එකට යන්නේ. එතකොට යම් කිසි දෙයක් අපි කියමුකෝ ඔබේ කේන්දර සටහනේ ඔබට යම් කිසි දුර්වලකමක් තිබ්බා මොන හරි මාර කපලයක් අපලයක් තිබ්බොත් අපි යන්ත්‍රයක් තනන්නත් අපි පාවිච්චි කරන්නේ ඇත්තටම කිව්වොත් ජ්‍යොතිෂය පැත්තේ දේවල් අරගෙන ඒකට අවශ්‍ය වතාවක් ටික මේ පැත්තෙන් කරලා දෙනවා. ඒ කියන්නේ ජ්‍යොතිෂයට අනුව වෙලාවට තමන්ගේ වෙලාවට අනුව මොන හරි අපල උපාත්‍ර වෙන දිනුනා ඒව වෙනස් කරගන්න පුළුවන්. ඒවා වෙනස් කරගන්න පුළුවන්. ඒවා වෙනස් කරගන්න තමයි ගුප්ත විද්‍යාව තියෙන්නේ. යంత్ర මන්ත්‍ර තන්ත්‍ර සාස්ත්‍රයේ තියෙන්නේ මේ මිනිසුන්ට අවශ්‍ය සියලු සුභවාදී දේවල් කරගන්න, ඒ වගේම අසුභවාදී දේවල් කරන්නත් පුළුවන්. මම ඒ පැත්ත ගැන කතා කරන්නේ බොහොම අපි කිමුකෝ කෙනෙකුට යම් කිසි විදිහකින් අපල උපද්‍රවයක් ආවොත් ඒකෙන් බේරෙන්න පිළියම තියෙන්නේ මාර්ග මේ ආගම අනුකූල පැත්තේ හා මේ ගුප්ත විද්‍යාවේ තමයි. ඒ මොකද හේතුව ඒ දෙක නැතුව යන්න බෑ. එතකොට මේකට අවශ්‍ය දේවල් අපි ප්‍රතිකර්ම යොදන්නේ මේ පැත්ත තමයි. එතකොට ඒකයි මං කියවර ජ්‍යොතිෂයයි මේ ගුප්ත විද්‍යාව දෙක එකට බැඳිලා තියෙන්නේ කියලා. එතකොට මේ දෙක කියන්නේ මේ දෙකම හොඳට දැනගන්න ඕනේ. මේ දෙකම හොඳට දැනගෙන ගියොත් තමයි දැන් සමහරුන්ට පුළුවන් සමහර අවස්ථාවලදී ජ්‍යොතිෂ පැත්ත හොඳට දැනගෙන ඒ කියන්නේ ගොඩාක් ප්‍රගුණ කරලා උපදේශයක් දෙන්න පුළුවන් මෙන්න මේ වැඩ කටයුතු ටික කරගන්න. දැන් ඒකත් හරි. දැන් යම් කිසි දේ නොදන්න හින්දා ඒකත් දේ කියන්න පුළුවන්. නමුත් ජ්‍යොතිෂ විද්‍යාවයි ගුප්ත විද්‍යාවයි කියන්නේ දැන් මේ ගුප්ත විද්‍යාව කියන්නේ බොහොම භයානක ක්ෂේත්‍රයක්.
ඒකෙන් මේ මේ පැත්තේ වැඩ කටයුතු කරනකොට මහරත බොහොම සරල විදියට කරන්න බෑ. එතකොට ඒක බොහොම පේ වෙලා හරියාකාරව කරන්න ඕනේ. එහෙම නැති වුණොත් මේ මේ දෙයින් ලැබෙන ප්‍රතිඵලය අහපත්. ඒ හින්දා අපි කිමු කෙනෙකුට යන්ත්‍රයක් දානවා කෙනෙකුට යම්කිසි දෝෂයක් තියෙනවා නම් ඒ ඒ දේ අයින් කරන්න තමන් මේ දේ හරියට දැනගෙන ඉන්න ඕනේ. එහෙම එහෙම නැති වුණොත් අයින් කරගන්න බැරි වෙනවා. එතකොට ඒකයි අර මේ දෙකම පරතරට දැනගෙන ඉන්න ඕනේ යම්කිසි දේ මිනිහෙකුට හරිම සාර්ථක දෙයක් කරලා දෙන්න නම් විශේෂයෙන් අපි කිව්වොත් ඒකට පිළීමක් යොදලා දෙන්න දැන් ජ්‍යොතිෂ පැත්තෙන් ඒ දේ කිව්වට පස්සේ ඒකට පිළීමක් යොදලා හරියට දෙනවා නම් මේ දෙකම එකට හොඳට දැනගෙන ඉන්න ඕනේ ඒකයි මම අර කිව්වේ ඔබ ඔබ එනකොට එනවා නම් ඔබ අනිවාර්යෙන් කේන්ද්‍ර සටහන අරන් එන්න ඕනේ එහෙම නැත්නම් නම උපන්දිනේ උපන් වෙලා උපන් ස්ථානයේවත් ඔබ ලියාගෙන එන්න ඕනේ එතකොට ඒ සමහරු ඉන්නවා මහර්ග එහෙම නැති කට්ටිය එහෙම කට්ටිය සමහරුන්ට මතකයි බිලා එහෙමවත් ඔබ අරන් එන්න අරගෙන ආපු ගම ඒ කේන්දරේ තමයි මම මුලින් බලන්නේ බලලා ඉවරලා තමයි මම කියන්නේ මේකට කරගන්න ඕන වතාවත් උඹට කැමති නම් ඒ වතාවත් ටික අතට කරගන්න පුළුවන් එහෙම අපහසු නම් යම් කිසි විදිහකින් මම ඒ අවශ්‍ය උපදෙස් ටිකක් දෙනවා ඒ අවශ්‍ය දේවල් ටික කරගන්න පුළුවන් හරි අපි කියනවා මේ ගියාත්මේ අපි කරපු කර්ම බල ප්‍රතිවිපාක තමයි අපිට මේ වසරේදී මේ අපල විදිහට නැත්නම් මේ ආත්මෙදී අපිට අපල විදිහට උපද්‍රවයන් විදිහට එන්නේ කියලා. හැබැයි මේ දේවල් වෙනස් කරගන්න පුළුවන් ක්‍රම තියෙනවද? ඒව නැත්නම් එන ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද? සමහර අපල උපද්‍රවයන් තියෙනවා මේ අපි කියන ඒකේ ප්‍රමාණය හරි අඩු කරගන්න පුළුවන්. සම්පූර්ණ නැති කරගන්න බෑ. නමුත් එන ප්‍රමාණය හරි අඩු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහේ නිවැරදි උපදේශ එක්ක තමයි අපිට මේ කතා බහ ගෙනියන්න සිද්ධ වෙලා තියෙන්නේ. අපි කතා කරමු අපල උපද්‍රවයන් වලට හරියටම හරියන ක්‍රමවේදය මොකක්ද? දෙන්න නැත්නම් දෙන්න පුළුවන් හොඳම පිළිතුර මොකක්ද? ඒ කියන්නේ යන්ත්‍ර මන්ත්‍ර වලින් පුළුවන් දෙයකට හොඳම ක්‍රමයක් හොයලා දෙන්නේ. ඒක පැහැදිලිවම මේ මහර්ග යන්ත්‍ර මන්ත්‍ර තියෙන ඒකට අවශ්‍ය හරිම විසඳුම දෙන්න තමයි. එතකොට අපි කියමුකෝ දැන් මොනවා හරි අපලයක් තියෙනවා නම් දැන් කේන්දරේ බල ඔය අපල දැන් අපි කියමු කෙනෙකුට මාරක අපලයක් තියෙන සමහර මාරක අපල තියෙන වළක්වන්න බැරිව. හ්ම්. ඒ කියන්නේ සමහරුන්ගේ මාරක අපල තියෙනවා ඒවා වළක්වන්න බෑ කිසි කෙනෙකුට. අනිවාර්යෙන් ජීවිතේ ජීවිතෙන් තුරන් වෙනවම එහෙම දේවල් තියෙනවා මම එහෙම දේවල් තිබිලා සමහරවිට කියලා තියෙනවා මම ඒකට කෙලිම කියන්නේ ඔයා මැරනවා කියලා මම කෙලිම කියන්නේ ඔයාට මාර්ගයක් තියෙනවා මේකෙන් පුළුවන් නම් බේරෙන්න මෙන්න මේ අවශ්‍ය වතාවට ටික කරගන්න මේ මේ අවශ්‍ය දේවල් ටික කරගන්න සමහර අවස්ථාවලදී එහෙමත් කියලා බේරෙන්න බැරි විදිහේ මාර්ග මේ මාර්ග තියෙනවා එහෙම එකක් ආවොත් යම් කිසි විදිහකින් ඒකේ ඉන්නේ යම් කිසි පෙර කරපු ලොකු අකුසල කර්මයකට ඒ කියන්නේ සමහර ඉන්නවා පින වැඩි වුණත් යම් කිසි විදිහේ අකුසල කර්මයක් හේතු වෙනවා තමන්ගේ ජීවිතේ මැද හරියේදී යන්න. එහෙම වෙන කට්ටියත් මම දැකලා තියෙනවා. එතකොට මේක යම් කිසි විදිහකින් අර පෙර සසරේ කරපු තමන් ගිනාපු දේවල් තමයි මේක ඇත්තටම සටහන් වෙලා තියෙන්නේ. ඔබගේ ජීවිතේ ඉදිරියට යන්නේ කොහොමද? ඉදිරියට යන්න ඔබට අවශ්‍ය පසුබිම සකසගන්නේ කොහොමද? එහෙනම් ඒ අවශ්‍ය අපල උපද්‍රව තියෙන රාහුගේ අපල නම් සෙනසුරුගේ අපල නම් ඔබ කේතුගේ අපල නම් ඒකට අවශ්‍ය වතාවත් කරගන්නේ කොහොමද කියන එක මේ කේන්දර සටහනින් අපිට දීලා තිනවා. එතකොට අපි ඒකට අනුව අවශ්‍ය දේවල් ටික කරගන්න ඕනේ. ඒ හින්දා අපි කිමු යන්ත්‍රයක් දාන්න. ඒ අවශ්‍ය යන්ත්‍රය තවන් ඒ කාලේ වකවානුව ඇතුළත තවත් දාගෙන. සමහරු ඉන්නවා එහෙම කිව්වට සමහර විට කරන්නේ නැහැ. එතකොට ඊළඟ අවුරුද්දේ තව අවුරුද්දක් හමාරක් එහාට ගින් ආපුවම මොන්න මේ මනුස්සයා නැත්තරව නැති වෙලා. එතකොට මොකද කරන්නේ? එතකොට අවශ්‍ය බිලිම හොදලා වැඩන්නේ. ඈ මාරකයක් එනවා කියලා ගිහලා හැප්පිලා අතපය කැඩිලා ඔක්කොම මෙව වෙලාවට පස්සේ මොකද වෙන්නේ? ආය වැඩක් නෑ. තමන්ගේ අම්මට මාර්ගයක් යදෙනවා මේ පරිස්සම් කරගන්න මේ අම්මා කිව්වට පස්සේ ඔය කියන එක මට විශ්වාස නෑ. අපි තව චුටි කාලයක් බලමුකෝ වේද මහත්තයා කියලා කිව්වට පස්සේ අම්මා මැරුණාට පස්සේ මේක කරලා වැඩක්ද? තාත්තා මැරුණාට පස්සේ මේක කරලා වැඩක්ද? ඒක වැඩක් නෑ. එහෙම කට්ටිය මට හම්බෙලා තියෙනවා. ගිය අවුරුදු 2020 21 විතර මම කියලා මාස 6ක් විතර යනකොට ඒ වගේ දේවල් සිද්ධ වෙලා ඉතින් ඊට පස්සේ මගේ කකුල් දෙක අල්ලගෙන ඇවිල්ලා මේ ඇඬුවට වැඩක් නෑ. එතකොට මේ අවශ්‍ය දේ වෙලා ඉවරයි. ඒ කියන්නේ යම් කිසි විදිහේ මොන හරි දෙයක් දකින්න හින්දා ඒ කියන්නේ ඔබට වැඩි දෙයක් අපිට පේන නිසා ඒ කියන්නේ එහෙම නැත්නම් ඔබ රවට්ටන්න ඔබ විනාශ කරන්න ඔබ අයම් කියන්නේ මම අපහසුතාවයටපත් කරන්න නෙමෙයි කියන්නේ එහෙම යම් කිසි දෙයක් අහපතක් තියෙන නම් මම ඒක කෙලින්ම කියනවා ඒ කීවට පස්සේ ඔයාට මොන හරි උහුණියමක් හරි කොඩි විනයක් හරි මොන හරි අමනුස දෝෂයක් තියෙනවා නම් කෙලින්ම කියනවා ඔයා මෙන්න මේක කපා ගන්න මේක අයින් කරගන්න මේක අයින් කරගන්න තාක්කල් ඔයාට ජීවිතයක් නැහැ කියලා එහෙම කීවට පස්සේ සමහරු හිතනවා මේක ටික කාලයක් බලන්න ඒ ටික කාලෙ බලනකොට සමහරවිට මෙයාගේ ඉතුරු ජීවිත කාලෙම විනාශ වෙලා ඉවරයි. ඉතින් ඒකට වෙලා තියෙන අපි අර අනිත් කියන්නේ අපි දෙයක් කියපුවාම සමහරුන්ට ඒක අහුම්කන් දීමේ හැකියාවක් නෑ. සමහරු මේක රිසර්ච් කරන්න යනවා. ඒ රිසර්ච් කරන්න ඕන පැත්තක් නෙමෙයි මේ පැත්ත. මේ පැත්ත පොඩි දෙයක් වෙනස් වුණොත් මහරග ජීවිතේ පවා වෙනස් වෙලා යන්න පුළුවන්. ඔව්. ඒ හින්දා ටිකක් අර
දෙයක් කියනකොට දැන් මේ එකයි මම අර කිව්වේ ජ්‍යොතිෂි පැත්ත ඒ කියන්නේ තමගේ කේන්දර සටහනේ තියෙන මේ බලගත් දේවල් තමන් බලලා කරලා ලොකු ආභෝධයකින් දැනුවකින් තමයි මේ ගමන යන්න ඕනේ. එහෙම ගියොත් එහෙම දෙයක් පිටින් වරදින්නේ නැතුව ඉස්සරහට යන්න පුළුවන් ගමන. කාලයක ඉඩ දෙන්න පුළුවන් කමක් නැති කාරණාවක්. ඒ නිසා හොඳම කාල වකවානුව තුළදී හොඳම තීන්දුව తీරන ලබා ගන්න අපි ඔබට ආරාධනා කරනවා. අපල උපත්‍රයන් ගැන කේන්දර සටහනේ තියෙනා වගේම කේන්දර සටහනේ හරි සුබ දේවලුත් තියෙනවානේ. මහත්ය ධන යෝග එතකොට බලය රැඳෙන විදිහ නැත්නම් තමන්ට ලැබෙන වස්තු සම්පත් වත්කම් පිළිබඳව සඳහන් වෙලා තියෙනවා. දැන් ඔය අපි කතා කරමු මේ ධන යෝග පිළිබඳවත් ටිකක්. මොකද හැම කෙනෙක් මාසයි ධන යෝග පිළිබඳව කතා කරන්න කේන්ද්‍ර සටහනේ මොන වගේ තැන්වල අපි කියනවා මේ ග්‍රහයන් හිටියොත්ද අංක පිහිටලා තිබ්බොත්ද ධන යෝග කියලා කියන්නේ. මොකද්ද මේ කතාවේ ඉතිහාසය? ඒක වෙලා තියෙන මාර්ග අපිට ඒක හරියටම කියන්න වෙන්නේ කෙනෙක්ගේ උපත්ති කේන්දරේ බලලා. එතකොට මේක ලග්නවලින් ලග්නවලට වෙනස් වෙනවා. ඇත්තටම කිව්වොත් සාමාන්‍ය සමස්තයක් වශයෙන් මම එක දෙයක් කියන සාමාන්‍ය අඟහරු හතරේ වගේ පිහිටන විශේෂයෙන්ම පිහිටන කේන්ද්‍ර තියෙනවා. ඒක බොහොම සුබවාදී ලග්නවලට අඟහරු හතරේ වගේ පිහිටන කේන්ද්‍රවලට ඇත්තටම කිව්වොත් ඒක මහා බලගත් ධනයක් කියන ධන දීපල ඊට කඩන් යාන වාහන ලැබීමේ මහා බලගත් යෝගයක් වශයෙන් අපි සලකනවා. ඒක ලැබෙන්නේ තමන්ට විතරක් නෙමෙයි තමන් ඉපදුණු ගමම්ම තමන්ගේ දෙමාපියන්ටත් ඒ ලැබීම යනවා. ඒක ගොඩාක් දුරට මම හැබැයි මේක හැම ලග්නයකටම අදාළ වෙන්නේ නැහැ. යම් කිසි විදිහේ තියෙනවා. ඒක ඔබේ උපත්ති කේන්ද්‍රයේ බලලා හරියම හෝරාවල් ඔබ තෝරගන්න ඕනේ. ඒ කියන්නේ මේ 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 දැන් අපි දරුවෙගේ කේන්ද්‍රයේ හරියටම ඒ අඟහරු හතරට වගේ ඇවිල්ලා බොහොම සුබවාදී විදිහට පිටලා තියෙනවා නම් ඒ හම්බලෙන දරුවගේ දෙමාපියන්ටත් බොහොම යහපත්. ඒ වගේ මේ දරුවටත් ඉදිරි කාලෙදී යහපත් වෙනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම ධනෙ ලැබීමේ විශේෂයෙන් අපි කියමුකෝ දැන් ඔය ලොතරැයි දිනුම් අරීමේ ලැබෙන ගොඩාක් දුරට බලන්න ඔය අඟහරු හතරේ අඟහරු ලග්නේ හොඳට ඉන්න කට්ටියට තමයි විශේෂයෙන්ම ලැබිලා තියෙන්නේ ඔය ලොතරැයි ජයග්‍රහණ ශනික ලාභ කියලා කියන්නේ අපි. අන්න ඒ වගේ දේවල් ලැබෙනවා ඒ වගේ කට්ටියට. ඉතින් ඒක බලන්න ඕනේ අපි මේ මහර්ග ඒක අපිට සමස්තයක් වශයෙන් කියන බෑ. මම ඔය සමස්තයක් වශයෙන් ගලපලා කිව්වේ උප්පත්ති කේන්දරේ බලපුවාම කියන්න පුළුවන් යම් කිසි විදියකින් සමහරුට නිතරම මම දැකලා තියෙන හීනෙන් පේනවා ධනෙ. සේරරන් රිදී මුතු මැණික් එහු කෙනෙක්ගේ කේන්දරයක් වුණා තරම් බලපුවම අර ඥාතියෙක් වුණත් යම් කිසි විදිහින් ධනයක් ලබා දෙන්නේ. ඒ කියන්නේ අපි කියමුකෝ බොහොම හොඳයි. ධනේ හීනෙන් දකින්න එක බොහොම හොඳයි. ඒක කවුරු හරි කියනවනම් ඒක හොඳ නැහැ කියලා ඒක හොඳ නැති දෙයක් නේ. ඒක බොහොම හොඳ දෙයක්. ඒ කියන්නේ තමන්ට යම් කිසි විදිහේ ඉදිරියේදී ධනස්කන්ධයක් ලැබෙන මාර්ගයක් පෑදෙනවා කියන එක හේතු ගැනීමක් තමයි මේ හීනෙන් පෙන්වන්නේ. ඒ පෙන්වන්නේත් මාර්ගය ඔන්න ඔය මං කියපු විදිහේ මේ කේන්දර ලක්ෂණ තියෙන කට්ටියට තමයි. ඒක අපි මුල් උප්පත්ති කේන්දරේ බලලා ඉවරලා හරිම විස්තර දන්න කෙනෙක්ගෙන් අහගන්න ඕන. හරි. එහෙනම් ඉතින් මේ කියන හැම දෙයක්ම ඔබේ ජීවිතයට ලං කරගන්න පුළුවන් වේවා. ධනය, බලය, වාසනාව, සතුට, ඔබට නිරෝගීකම මේ හැම දෙයක්ම එක හා සමානව ඔබට ලැබේවයි කියන එක තමයි අපි ප්‍රාර්ථනා කරන්නේ. කුමාර වෙද මහත්තයා ළඟට ආවත් කෙනෙක් අහන ටිකම කෙනෙක් බලාපොරොත්තු වෙන ටිකම අපි ඔයාලට සමීප කරන්න සූදානමින් ඉන්නවා. හැබැයි හරියට දිනයක් වේලාවක් වෙන් කරගෙන කුමාර වෙද මහත්තයා මුණ ගැහුණොත් එහෙම ওই දේවල් හා සම්බන්ධ වෙලා කතාබහ කරලා වැඩි විස්තර දැනගන්න එක ඊතරම් අපහසු කාරණාවක් නෙමෙයි. කුමාර වෙද මහත්තයා අපි කියමු කොහෙද අපි මේ ඉන්නේ විශේෂයෙන්ම මීගැලෑවේ කුමාර වෙද මහත්තයා කියලා එක්කවට පස්සේ ඕන කෙනෙකුට Google Map එක බලාගෙන ඉන්නත් පුළුවන්. හැබැයි ඊට වඩා කුරුණෑගලින් නම් කොහොමද එන විදිය හරියාකාර පැටලෙන්නේ නැතුව එන කෙනෙකුට හරි විස්තර කියනවනම් ඇත්තටම කිව්වොත් මම මේක ඇත්තටම කිව්වොත් කුරුණෑගල දිස්ත්‍රික්කේ ඇත්තටම කුරුණෑගල නගරේ ඉඳන් මෙතනට කිලෝමීටර 90ක් විතර තියෙනවා. කුරුණෑගල ගල්ගමුවේ මීගලෑව. ඒ කියන්නේ කුරුණෑගලේ ඔබ ගල්ගමුවට ඇවිල්ලා ගල්ගමුවේ මීගලෑවට එන. එතකොට මීගලෑව ටවුන් එකේම තමයි මම ඉන්නේ. සෙනසුරාදා ඉරිදා බදාද දවස්වල මම ඉන්නවා. ඉතින් ඔබට උදේ 9 ඉඳන් හවස් වෙනකම් මම ඉන්න, හවස 5 වෙනකම් මම ඉන්න. හැබැයි උදේම ඇවිල්ලා ඔබ අනිවාර්යයෙන්ම මේ එතන ගොඩක් ජනගහනේ ඉන්න හින්දා මාර දවසට ගොඩක් කට්ටිය ඉන්න හින්දා අනිවාර්යෙන් මේ නම්බර් එක පවා ගන්න වෙනවා. මොකද නැත්නම් මෙතන අර ඉන්න ජනගහනේ පාලනය කරගන්න බැරි වෙනවනේ මේ මහර්ග. එතකොට අනිවාර්යෙන් අර දැනුම් දීලාවත් ඒක වඩාත්ම හොඳයි. මොකද අර එන ප්‍රමාණය වැඩි හින්දා මහර්ග සමහර විට කොටස් කරලා තමයි මේ ඇත්තරම කිව්වොත් ගෙන්න ගන්න. ඒකයි මම වෙනම විදේශ රටවල් කටට වෙනම තියෙනවා දුරකථන අංක දෙක. ඊට පස්සේ මේ ලංකාවේ කටට ඒකට ගන්න පුළුවන් කියන්නේ
වෙනම නම්බර් මගේ පහක් තියෙනවා පහෙන් එකකට හරි කතා කරලා ඒ වෙලාවක් වෙන් කරගෙන එහෙම නැත්නම් ඔය සෙනසුරායි දබදා දාස ඔබට මා මොන ගෑන්න පුළුවන් අතනකොත් මම ඉන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ගල්ගමුවේ මීගලෑවේ මීගලෑව ටවුන් එකේම තමයි ජාතික පාසලේ පිටින් ඉස්සරහ ඉන්නේ ඔබට අනිවාර්යෙන් ඔය දවස් තුනේ මා මොන ගෑන්න පුළුවන් හරි මතකයිනි දවස් තුන කවදද කියලා බදාද සින්ස් වන්ද ඉවිදා කුමාර වේද මහත්තයා මුණ ගැහෙන්න කල් තියාම වෙන් කර ගන්න පුළුවන් දිනයක් කතා බහ කරන්න කතා කරලා වඩාත් හොඳයි ඔයගොල්ලෝ එනවා නම් මොකද පුංචි වෙලාවක් හරි වෙන් කරගෙන ඔයගලගේ උපන් කේන්ද්‍රපත අරගෙන ඉන්න ඒක අමතක කරන්නකම් මොකද කේන්ද්‍රයට අනුකූලව තමයි ගොඩාක් වැඩ කටයුතු මෙතන සිද්ධ වෙන්නේ ඔබට අවශ්‍ය කරන සියලු සේවාවන් පිළිබඳව හරියක් කරව දැනගෙන ගුප්ත ශාස්ත්‍රයෙන් නිවැරදිව ඔබේ ජීවිතේ පිටක් ලබා ගන්න අපි ඔබට ආරාධනා කරනවා එහෙනම් ඉතින් අපි ස්තුතිවන්තයි තේන අපේ වැඩසටහන නිමා කරන්නට පෙර ආතේ හැමදාමත් වගේ ස්තුතිවන්ත වෙන ඔබතුමාට මේ කරන්නා වූ ශක්තිය මේ කරන්නා වූ වැඩ කටයුතු සියල්ලක්ම සාර්ථක වෙන්න තවත් තවත් ශක්තිය ධෛර්යය ලැබේවා සුබ අනාගතයක් බවට පත් වේවා කියලා ඔබතුමාට අපි හදවතින්ම සුබතුම් එකතු කරන බොහොම ස්තුතියි අයිබෝ අයිබෝ හිතමුතුනි සමගින් යන්නේ සෝදාන වෙලා ඉන්නේ අමතක කරන්න එපා අපිව subscribe කරන්න විශ්ව පන්සල අපිව subscribe කරන්න bell button එක click කරලා තිබ්බොත් අපි ඉක්මනින්ම upload කරන videos බලන්න පුළුවන් ඒ වගේම ඔබේ ආශිර්වාදාත්මක අදහස් එකතු කරන්න ඔබේ comment එක අපිට අනිවාර්යයෙන්ම කියන්න අමතක කරන්න එපා ඒ වගේම ඔබට වගේ මන්න අයටත් වටිනවා කියලා හිතනවා නම් share කරන්නත් අමතක කරන්න එපා තවත් අලුත් දවසකදී හම්බ වෙන්න සූදානම්ින් ඉන්නවා දිගින් දිගටම මේ වසරේදී කුමාර වේද මහත්මයා සමගින් මේ වගේම වැදගත් වූ විශේෂ වූ video බොහොමයක් ඔබට සමීප කරන්න බලාපොරොත්තු වෙන්නේ සමුගිරියන්නේ ඔබට සුබ සතියක්